හරි අද බලමු මේ outdoor Wi-Fi කැමරා එක ගැන. ඉතින් ගොඩක් අය මේ වෙනකොට දන්නවා තියෙන Wi-Fi කැමරාස්. ඉතින් අපිට ෆෝන් එකෙන් live බලන්න පුළුවන් ලෝකේ ඕන තැනක ඉඳන් කැමරා එකේ වෙන දේවල්. ඉතින් මම කලින් වීඩියෝ එකක් කරා මේ උඩ වැන්න ටැග් එකෙන් බලන්න පුළුවන්. ඉතින් මම මේ මිනි කැමරා එකක්, ඒ කියන්නේ Wi-Fi මිනි කැමරා එකක් ගැනත් වීඩියෝ එකක් කරලා තියෙනවා. ඉතින් ඒකත් ගොඩක් අය බලලා තිබ්බ වීඩියෝ එක. ඉතින් ඒ වීඩියෝ එක බලන්න කැමති නම් ඒකෙම ටැග් එකෙන් බලලා එන්න. මම පල්ලා ලින්ක් එක දාලා තියෙන description එකේ බලන්න පුළුවන්. ඉතින් අද බලමු මේ outdoor ගන්න පුළුවන් මේ සුපිරි 360 කැමරා එක ගැන. ඉතින් අපිට මේකේ විශේෂත්වය තමයි අපේ ෆෝන් එකෙන්ම අපිට අවශ්‍ය විදියට ෆෝන් එකෙන් මේක රොටේට් කරගන්න පුළුවන් 360 එක 360කට එහාම යා කරලා අපිට බලන්න පුළුවන් කැමරා එක ෆෝන් එකෙන්ම ලෝකෙ ඕන තැනක ඉඳන්. ඉතින් ඒ වගේ මේක ගැන විශේෂයෙන් කියනවා මේක අපි හරහාම ඕගොල්ලෝ ගෙදරටම ගෙන්න ගන්නත් පුළුවන්. ඉතින් ඒකේ විස්තර මම වීඩියෝ එක අවසානයේදී කතා කරනවා. ඒ වගේ මිල ගණන් දුත් කොහොමද ගෙන්න ගන්න ඒ විදි සේරම. ඉතින් වීඩියෝත් ඒක තුලා ඉන්න අපි බලමු අද වැඩි කතා නැතුව මේ කැමරා එක ගැන. ඉතින් මේ වගේ තමයි බොක්ස් එකේ ඉන්නේ. මේ විදිය බලන්න පුළුවන් හොඳ Wi-Fi ස්පීඩ් ඩෝම් කියලා ගහලා තියෙන වගේම මේ කැමරා එක අපිට cloud storage එකක්, ඒ වගේම Wi-Fi, ඒ වගේම iPhone Android දෙකටම support කරනවා මේ කැමරා එක. ඒ වගේම මෙතනත් මේ පොඩි description ටිකක් තියෙනවා cloud storage, ඒ වගේම මේ tracking system, alarm system, ඒ වගේම මේ support කරන Android iPhone 8 එක. ඒ වගේ මේ අපේ කැම් එකේ ෆොටෝ එකක් බොක්ස් එකේ හැබැයි මේ වගේ බලන්න පුළුවන්. ඉතින් මේ ටික තමයි බොක්ස් එකේ කතා ගන්න තියෙන. ඒ වගේ මේක මොඩල් එක ගහලා තියෙනවා. මොඩල් එකේ A4W3C Y7 කියන මොඩල් එක මේක. ඉතින් මේක 5MP කැම් එකක් එන්නේ. ඒක 5 මෙගාපික්සල්. ඒ වගේ මේකට අපිට මෙමරි කාඩ් එකක් දාලා රෙකෝඩ් කරගන්න පුළුවන්. ඒතකොට Wi-Fi හරහා නැතුව මෙමරි කාඩ් එකෙන්ම රෙකෝඩ් වෙනවා. මේක ඒ ටික තමයි කතා ගන්න තියෙන බොක්ස් එක ගැන. හරි දැන් වැඩි කතා නැතුව මේ බොක්ස් එක ඇතුලේ ගිහලා බලමු මොනවද බොක්ස් එක ඇතුලේ තියෙන්නේ කියලා. ඉතින් මේ විදිහට තමයි බොක්ස් එක බලන්න පුළුවන්. ඉතින් අපිට ඕපන් කරද්දිම අපිට වොරන්ටි කාඩ් එක ලැබෙන්නේ. ඉතින් මේකට අපි අවුරුද්දක වොරන්ටි එකක් ලබා දෙනවා කැමරා එකට. ඉතින් මේක තමයි වොරන්ටි කාඩ් එක මේ ලැබෙන. ඉතින් මේ වගේ තමයි බොක්ස් එක ඇතුලේ බලන්න පුළුවන් ඉන්නේ. මේක තමයි මේන් යුනිට් එක කැම් එකේ. මේ විදිහට අපිට බලන්න පුළුවන් හොඳ බරකින් හොඳ ඩියුරබිලිටි එකක් නුනත් ක්වොලිටි එකට තියෙන කැමරා කම් මේක. ඉතින් අපේ කැමරා එක පැත්තකින් තියන බලමු ඉස්සලා මොනවද ඇතුලේ තියෙන එක. තව ඊට පස්සේ අපිට තියෙනවා මෙතන මේ කැමරා එක ආපු පැකින් එක තියෙන්නේ. ඒ වගේම ඇතුලේ අපිට මේ වගේ මේ 12 වෝල්ට් ඇඩැප්ටර් එක එනවා මේකට 2 amps. ඒ වගේම අපිට තව එතන පොඩි මේ වගේ හෝල්ඩ් එකක් එනවා අපේ මේ කැමරා එකේ මේ අවුට්පුට් වහගන්න පුළුවන් මේකෙන් අවශ්‍ය නැත්නම්. ඒ වගේම අපිට තව වෙන්න තියෙනවා මේ බ්‍රැකට් කරගන්න. ඒ කියන්නේ අපේ බිත්තිය වගේ සවි කරනවා නම් මෙතන රෝ ප්ලග්ස් ඒ වගේම ස්ක්‍රූ ටික අවිල්ල තියෙනවා. ඒ වගේම මෙතන අපිට යූසර් මැනුවල් එක අවිල්ල තියෙනවා. QR කෝඩ් එක. කියන්නේ අපිට ෆෝන් එකෙන් ස්කෑන් කරලා බලා ගන්න පුළුවන් මේ QR එක ස්කෑන් කරලා තමයි ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න තියෙන්නේ. ඉතින් ඒ ටික තමයි මේ බොක්ස් එක ඇතුලේ බලන්න පුළුවන් ඉන්නේ. මම බොක්ස් එක දැන් අයිනින් තියාගන්නවා. ඉතින් මේ ටික තමයි අපිට මූලික වශයෙන් බලන්න පුළුවන් උනේ. අපි බලමු කොහොමද මේ කැමරා එකේ තත්ත්වය කියලා. ඉතින් මේ විදිහට තමයි කැමරා එක බලන්න පුළුවන්. ඔය පේන මගේ අතට ගත්තම උනත් ලොකුවට තියෙනවා කැමරා එක හොඳට. මේ වගේ අපිට ඇන්ටනස් දෙක බලන්න පුළුවන්. මේ විදිහට තමයි කැමරා එක බලන්න පුළුවන්. ඉතින් මෙතන පොඩි ස්පන්චයක් වගේ තියෙන මේක අපිට බිත්තියකට මේ වගේ සෙට් කරලා මෙතන ඇන හතරක් තියෙන ඇන හතර දාගත්තම මේක බිත්තියටම සෙට් කරගන්න පුළුවන්. ඔයගොල්ලෝ දැකලා ඇත්තේ ගෙවල් මේ හයි කරලා තියෙනවා. ඉතින් මේ වගේ තමයි කැමරා එක බලන්න පුළුවන්. ඉතින් මේ ටික මේක අපිට මේ විදිහට 360 රොටේට් කරන්න පුළුවන් මේ විදිහට. ඒ වගේම මේකත් මේ විදිහට රොටේට් වෙනවා. ඉතින් මේක මෝටර් එක වලින් වැඩ කරන්නේ. අපිට ෆෝන් එකෙන් මේව රොටේට් කරගන්න පුළුවන්. ඒක තමයි කැමරා එකේ තියෙන කතාව. ඉතින් ඒ වගේම මෙතන මේන් ලෙන්ස් එක තියෙනවා. ඒ වගේම අපිට මේක කමියුනිකේට් කරන්න පුළුවන්. ඒ කියන්නේ වෝකි ටෝකි එකක් වගේ අපේ ෆෝන් එකෙන් කතා කරන්නේ මේකෙන් ඇහෙන්නත්, මේකෙන් කතා කරන්නේ ෆෝන් එකෙන් ඇහෙන්නත් කමියුනිකේට් කරන්න පුළුවන්. ඒකට මේක ස්පීකර් එකක් එනවා. ඉතින් අපිට ඒකත් අර ඉන්ටර්නෙට් හරහාම වෝකි ටෝකි එකක් වගේ යූස් කරන්න පුළුවන්. ඒ ෆන්ක්ෂන් ටික තියෙනවා. ඒ වගේම මෙතන LED ලයිට් හතරක් තියෙනවා. වෙනම අපිට රෑට උනත් ඔන් කරගන්න පුළුවන්. LED ලයිට් තියෙන මේ මෙතන දෙකයි මෙතන දෙකයි මෙතන දෙකයි. වගේ නයිට් විෂන් ලයිට් ටික මෙතන බලන්න පුළුවන්. ඒ වගේම මෙතන ඉන්ෆ්‍රාරෙඩ් ඒ වගේම මයික් එක බලන්න පුළුවන්. ඉතින් ඒ ටික තමයි මේකේ මූලික වශයෙන් තියෙන්නේ. ඒ වගේම මෙතන සයි පල්ලෙහෙන් තියෙන මෙතන මෙමරි කාඩ් ස්ලොට් එක. අපිට මෙතෙන්ට 64 යනකම් උඩින්ම මෙමරි කාඩ් එකක් මේකට දාගන්න පුළුවන්. ඒ ටික තමයි මේකේ කැමරා එකෙන් විස්තර ටික කතා කරලා තියෙන්නේ. මෙතන අපේ වයර් ටික ඇවිල්ලා තියෙනවා. මෙතන අපිට මේක Wi-Fi හරහා කනෙක්ට් කරොත් අපිට ලෝකෙ ඕන දැන ඉඳලා අපේ ෆෝන් එකෙන් බලන්න පුළුවන් මේක live. නැත්නම් මේකට මෙමරි කාඩ් එකක් ගහලා මෙමරි එක රෙකෝඩ් කරගන්න පුළුවන්. ඉතින් අපි live බලන්න පුළුවන්. මේකට LAN connection එක ඔයගොල්ලෝ දන්නවා. මෙතන ඉතින් මෙතන RJ45 cable එක plug කරලා අපේ router එකේ තියෙනවා මෙතන cable එක plug කරන්න. ඉතින් මෙතන plug කරලා බලන්න පුළුවන්. නැත්නම් ඊට වැඩිය ලේසි මේක අපි Wi-Fi හරහාම connect කරගන්න එක. ඉතින් මම කියලා දෙනවා කොහොමද මේක Wi-Fi හරහා අපේ ෆෝන් එකට connect කරගන්නේ කියලා. ඒ වගේ මෙතන තියෙන අපේ DC jack එක මේක තමයි power එක අපි ලබා දෙන්නේ.
ඉතින් මෙතන ඒ වගේම බලන්න පුළුවන් රීසෙට් කරන බටන් එක. ඉතින් මේකෙන් පුළුවන් අපේ කැමරේ රීසෙට් කරගන්න. ඉතින් මේ විදිහට වහලා තියන්න තියෙන්නේ. ඉතින් මම අර කලින් කිව්ව මේ කවරෙන් පුළුවන් මේක අවශ්‍ය නැත්නම් මේ කේබල් එක මෙතන ගහන්න නැත්නම් මේක වහලා තියන්න. ඉතින් අපි දැනට මේක පාවිච්චි වෙන්නේ නැහැ. මොකද අපි මේ Wi-Fi හරහා කනෙක්ට් කරන නිසා ඒක අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් මේක ඔයාලට පුළුවන් වහලා තියාගන්න. ඉතින් ඒ ටික තමයි මේකේ මූලික වශයෙන් කතා කරන්න තියෙන්නේ. ඉතින් අපිට මෙයාගේ යූසර් මැනුවල් එකක් ඇවිල්ලා තියෙනවා. මේක බලලා මේකේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් QR එක ස්කෑන් කරලා. නැත්නම් අපේ Play Store එකේ හෝ App Store එකේ මේකේ නමෙන් සර්ච් කරාම ගන්න පුළුවන්. මේකේ ඉන්නේ Kia Cam Pro කියන app එක. Kia Cam Pro කියන එක අපිට ඉතින් මම කියලා දෙනවා කොහොමද හරියට මේක ෆෝන් එකට කනෙක්ට් කරගන්න කියලා. ඉතින් මුලින්ම අනිවාර්යෙන් මේක ඔයාලා ලයිව් බලන්න හිතාගෙන ඉන්නවා නම් ඉතින් අනිවාර්යයෙන්ම Wi-Fi router එකක් අවශ්‍ය වෙනවා. දැන් මේ වෙනකොට ඕනම ගෙදරක වගේ Wi-Fi router එකක් බලන්න පුළුවන්. ඉතින් Wi-Fi router එක හරහා තමයි අපි අපේ මොබයිල් එකට කනෙක්ට් කරන්නේ. එතකොට අපිට Wi-Fi router එකට මේක කනෙක්ට් වෙලා තියෙන නිසා අපි ලෝකේ ඕනම තැනක ඉඳලා අපේ ෆෝන් එකෙන් ලයිව් මේකේ බලන්න පුළුවන්. ඒ වගේම මේක එහා මෙහා හරව ගන්න ඔක්කොම අපේ ෆෝන් එකෙන් කරගන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද මේක Wi-Fi වලට කනෙක්ට් කරන්නේ කියලා. ඉතින් මුලින්ම මම මේක අපේ plug එක ඒ කියන්නේ අපේ මේ cam එක මේ plug එකට මේ විදිහට කනෙක්ට් කරගන්න. ඊට පස්සේ අපිට පුළුවන් මේක අපේ main power එකට supply එක plug කරගන්න මෙතන. ඉතින් මම මේක main එකට plug කරගන්නම්. හරි මම මෙතන මේ වලට පෙන්වන්න නිසා මේ විදිහට plug point එකක් ගෙනාවා. ඉතින් මම මෙතනට මේ විදිහට මේක plug කරගන්නම්. මේ විදිහට light එක indicate කරන මුලින්ම Welcome to use. හරි මේ වගේ අපේ voice එකක් අහනවා. Okay. හරි මුලින්ම ඔයා මේක කනෙක්ට් කරන කලින් මේක රීසෙට් කරගෙන ඉන්න. මෙතන අපේ රීසෙට් බටන් එකේ තියෙන මේක මම මේ විදිහට ප්‍රෙස් කරන් ඉන්නවා මේක රීසෙට් කරන්න. හරි සවුන්ඩ් එකක් ආවා මේක රීසෙට් වුණා. අපි බලමු දැන් මේක කොහොමද අපේ ෆෝන් එකට කනෙක්ට් කරගන්නේ කියලා. Welcome to use. හරි මේ විදිහට අපි රීසෙට් කරලා පස්සේ මේක පොඩ්ඩක් රොටේට් වෙලා මේක ඔන් වෙනවා. මේ විදිහට බලන්න පුළුවන්. හරි දැන් මේ විදිහට ඕපන් වුණා. අපි බලමු මේක කොහොමද කනෙක්ට් කරගන්නේ කියලා අපේ ෆෝන් එකට. හරි මේක තමයි ඇප්ලිකේෂන් එක. ඔයාලට බලන්න පුළුවන් Kia Cam Pro කියන app එක තමයි මේකට එන්නේ. ඉතින් මම මේක මගේ Play Store එකෙන් download කරලා තිබුණා Android phone එක නිසා. ඉතින් මේකට Apple phone එකක් වල තියෙනවා App Store එකෙන් මේ app එක download කරන්න පුළුවන්. ඉතින් මම මේක මෙතනින් open කරගන්නම්. හරි මේ විදිහට තමයි open වෙන්නේ app එක. ඉතින් ඔයාලට මෙතන බලන්න පුළුවන් sign in option එක තියෙනවා. ඒ වගේම පල්ලෙහෙන් Google icon එකක් තියෙනවා. ඉතින් මෙතනින් Google account එක හරහා අපිට මේක log වෙන්න පුළුවන්. මෙතෙන්ට tick එක දාගත්තම මම මෙතෙන් දෙන්නම්. මේ විදිහට අපේ Google account එක මෙතන load ලා පෙන්නනවා. ඉතින් ඔයාලට Google account එකක් තියෙනවා මෙතනින් අනිවාර්ය ෆෝන් එක Android ෆෝන් එකේ Google account එකක් වෙනවා. ඉතින් Google account එක click කරලා ඉස්සරහට යන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට මගේ Google account එක click කරනවා. හරි මේ විදිහට auto sign in වෙනවා Google account එක හරහා. ඉතින් මේ විදිහට තමයි අපේ app එකේ interface එක බලන්න පුළුවන්. ඉතින් අපිට මේකට cam එක add කරගන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම මතක තියාගන්න ඔයා මේකට cam එක ඔයා ෆෝන් එකත් එක්ක connect කරද්දී අනිවාර්යෙන් එකම Wi-Fi එකට connect වෙලා ඉන්න ඕනේ. කියන්නේ දැන් ඔයා මේ Wi-Fi router එකට මේ cam එක connect කරන්න හිතාගෙන ඉන්නවා නම් මේ Wi-Fi router එකටම ඔය ෆෝන් එකත් connect කරලා තියන්න ඕනේ. ඉතින් දැන් මම මේ විදිහට මම connect කරලා තියෙන්නේ. දැන් මම මෙතන plus icon එක click කරනවා. plus icon එක click කරාම මේ scan and add device කියලා තියෙනවා. ඉතින් මම මේක දීලා මෙතන තියෙනවා no QR code select manual add කියලා. ඉතින් මම මේක මෙතන click කරගන්නවා. click කරගත්තම ඉතින් අහනවා Wi-Fi ද 4G එහෙම කැමරා මොකක්ද කියලා. ඉතින් මෙතන Wi-Fi කැමරා එක කියන click කරාම paired by QR code කියන එක දෙන්න. මේක දුන්නම මෙතන confirm කරන්න. හරි මේ විදිහට next step දෙන්න. දුන්නම් මෙතන ඔයාගේ Wi-Fi එකේ password එක පෙන්නයි. මොකද Wi-Fi එකට connect වෙලා ඉන්න නිසා ඉතින් කියන්නේ router එකේ password එක ගාව නිසා හදිසියෙම මෙතන password එක router එකේ පෙන්නුනේ නැති වුණා. මෙතන password එක දීලා මෙතන next step කියන එක දුන්නම මෙතන ඔයාලට QR code එකක් බලන්න පුළුවන්. ඉතින් මේ QR code එක ඔයාගේ cam එකේට ඉස්සරහට පෙන්නන්න ඕන. අපි මේ විදිහට පෙන්නුවා. හරි එන්නද පොඩි sound එකක් ඇහුණා. මේක scan එක උනාම තමයි sound එක එන්නේ. ඉතින් මේක දැන් ඊට පස්සේ මේ නිල් පාට එක I had to prompt කියන එක click කරගන්න. ඊට පස්සේ මේ විදිහට අපිට automatically cam එකත් එක්ක මේක connect වෙනවා බලන්න පුළුවන්. බලමු. හරි මේ විදිහට අපි connect වුණා. ඉතින් මෙතන device name එකක් දෙන්න පුළුවන්. මෙතන මේගොල්ලෝ default දීලා තියෙනවා. ඉතින් මම මෙතන කම්මන් දෙන්නම් shop කියලා මෙතන දෙන්නම්. නැත්නම් ඔයාලට වෙන නමක් උනා මෙතන දෙන්න පුළුවන්. දීලා මෙතන done කරන්න. හරි මේ විදිහට අපේ cam එක මෙතන පෙන්වනවා. ඉතින් මෙතන shop කියලා තමයි පෙන්නන තියෙන්නේ. මොකද මෙතන camera දෙක තුනක් උනාම add කරගන්න පුළුවන්. මේක camera නිසා තමයි මෙතන පෙන්නන්නේ. ඉතින් මම මේක දැන් මෙතන open කරගන්නම්. open කරගත්තම මෙයාගේ තමයි බලන්න පුළුවන් ඉන්නේ. මෙතන view දෙකක් වෙන මොකද මේ උඩ light එක නිසා තමයි මෙතන මේ පෙන්නන්නේ. පොඩ්ඩක් මේ අපිට wheel එකෙන් එහාම කරගන්න පුළුවන් මේ විදිහට.
මේ විදිහට හැම කරගන්න පුළුවන්. අර විදිහට ඔයගොල්ලෝ එහාට දාගත්තා. ඉතින් මේ විදිහට අපිට ඕන විදිහකට කැමරා එකේ හැම වෙනවා පේනවාට මේ විදිහට අපිට මේ විදිහට හැම කරගන්න පුළුවන්. අපි බලමු කොහොමද දැන් මේකේ තියෙන settings කියලා. ඉතින් මේක මේ අපිට view දෙකක් පෙන්වනවා. ඉතින් මම කිව්වා මේ එක view එකක් පෙන්වන්නේ අපේ මේ track වෙලා. ඒ කියන්නේ මේක normal view එක පෙන්වන්නේ. මේක මෙතනින් පෙන්වන්නේ කැමරා එකම ඔටෝම ඩිටෙක්ට් කරගන්නවා මේ වල පෙන්වන්නම මේ වගේ lens එක එහා මෙහා වෙලා අපිව track කරගෙන තමයි ඒකෙන් පෙන්වන්නේ. ඒ කියන්නේ ඒක ටිකක් පොඩ්ඩක් zoom වෙලා වගේ තියෙන මේ මෙතන පල්ලෙහා මේ view එක. ඉතින් ඒකෙදි අර අපේ ඉස්සරහින් ගියොත් ඒක track කරගෙන යටින් පෙන්වනවා. ඉතින් උඩින් පෙන්වන්නේ normal view එක. normal view එක අපිට මෙතනින් බලන්න පුළුවන් මේ විදිහට. නැත්නම් අපිට මෙතන මේ icon එක click කරාම මේ විදිහට ලොකුවට ඒ කියන්නේ අපේ main screen එකේ උඩ බලන්න පුළුවන්. ඉතින් අපිට මෙතනින් video on කරගන්න off කරන්න. ඒ වගේම මේකත් එක්ක chat කරන්න, ඒක කතා කරන්න මේ විදිහට අපි feedback කරන මොකද ළඟ නිසා මේකෙන් ඇහෙන එක අපිට මේක අහන්න පුළුවන්. ඒ වගේම මේක click කරලා අපි කතා කරන එක මේකෙන් ඇහෙන විදිහට වඩා ඇහෙනවා. ඉතින් හදාන්න පුළුවන්. මම ආයෙම බෑක් කරනවා. ඉතින් මෙතනින් පුළුවන් අපිට ලයිට් එක on off කරගන්න මෙතන. මේ විදිහ ලයිට් එක on කරලා අපි ටයිමර් සෙට් කරන්න පුළුවන්. ඒවා බලන්න පුළුවන් මේක ඔප්ෂන් මොනවද කියලා මම වැඩි විස්තර කතා කරන්නේ නැහැ ඔප්ෂන් ගැන. මේ LED on කරාම මේ විදිහට LED එක on වෙනවා. මේ LED එක off කරන්න පුළුවන් මෙතනින්ම. අපිට මේ ටයිම් එකකට සෙට් කරලා තියන්න පුළුවන් අපිට අවශ්‍ය වෙලාවට on off වෙන්නේ. ඒ වගේම මෙතන වීඩියෝ බටන් එක වීඩියෝ on off කරගන්න. ඒ වගේ ගොඩක් දේවල් මෙතන ඔප්ෂන් බලන්න පුළුවන්. මෙතනත් අර කමියුනිකේට් කරන එක තමයි ඔප්ෂන් එක තියෙන්නේ. ඉතින් මෙතනින් අපිට මේ ටික තමයි බලන්න පුළුවන් ඉන්නේ. මෙතනින් මාරු කරලා HD full HD මාරු කරන්න පුළුවන් resolution. කොහොම මෙතන wheel එක බලන්න පුළුවන්. ඔකේ අපිට මේක කැමරා එකේ හැම වෙලාව තියෙනවා. මේ calibrate කියන එක දුන්න ගමන් ඔටෝ මෙයා calibrate වෙලා හදා ගන්නවා අවශ්‍ය විදියට කැම් එක තිබ්බ පොසිෂන් එකට. ඉතින් ඒක තමයි මේ කැම් එක ගැන කතා කරන්න තියෙන්නේ. ඇත්තටම වටින කැමරා එකක්. මොකද මම මෙතන view එක හරියට පේන්නේ නැහැ. මොකද මේ මෙතන light එක නිසා මේක view එක හරියට පේන්නේ නැහැ කැම් එකේ. ඉතින් 5MP view එකක් තියෙනවා. ඉතින් zoom out කරලා zoom in කරලා උනත් බලන්න පුළුවන්. ඉතින් ඇත්තටම ගන්න කැමරා එක. ඉතින් මේක මිල ගැන කතා කරමු. මේක සාමාන්‍යයෙන් රුපියල් 12000 15000 අතර වගේ මිල ගන්නවා. මිල රේන්ජ් එක. මොකද මිල ගණන් වෙනස් වෙන්න පුළුවන්. අපිට නියමිත ගණනක් අද දවසේ කියන්න බෑ. මොකද ඔයා තව සතියකින් මාසෙකින් මේක මිල බලනවා. මීට අඩු වෙන්න පුළුවන්, වැඩි වෙන්න පුළුවන්. ඉතින් අපේ WhatsApp නම්බර් එක මේ යනවා. මේ WhatsApp එකට මැසේජ් එකක් දාලා මේක මිල ගණන් දැනගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට ගෙදරටම කෑෂ් on deliver ක්‍රමයට, ඒ කියන්නේ ගෙදරට නිවසටම ලැබුණම මුදල් ගෙවීමේ ක්‍රමයට මේක ලබා ගන්න පුළුවන්. අපේ හරහාම ඒ වගේ අපි අවුරුද්දක වොරන්ටි එකක් මේක ලබා දෙනවා. අපිට මැසේජ් එකක් දාලා බලන්න පුළුවන් WhatsApp එක හරහා. අපේ නම්බර් description එකේ තියෙනවා. ඉතින් WhatsApp නම්බර් එකට මැසේජ් එකක් දාලා මේක ගැන විස්තර දැනගන්න පුළුවන්. ඉතින් මේක ගැන මොකද හිතන්නේ? ඔයාගේ අදහස් කලින් කමෙන්ට් කරන්න. තාමත් channel එක subscribe කරලා නැත්නම් පල්ලා තියෙන අතුපා subscribe button එක click කරලා subscribe කරන්න. ඉතින් අපි තවත් අලුත් මේ වගේ interesting වීඩියෝ ගමන අවශ්‍ය එකක් අපිට එන්න පුළුවන්.